අපි බලන්න. කන්නේ මොනවද? ඉන්නවා. කියන්න කට ඇරලා. යාළුවෝ මෙයා හැංගෙනවා මේ ඕන් ඇස් දෙක වහ ගන්නවා හැංගෙනවා අයියෝ. දැන් බබා පේන්නත් නෑ. කෝ ඒ චූටි බබා හැංගිලානේ. කෝ ඒ බබා නෑනේ. කෝ එයා? නම මොකද්ද ඒ බබාගේ? සමිදි. ඈ? සමිදි. කෝ සමිදි හැංගිලානේ. මං යනවා එයා හොයාගන්න බෑ මට. මං යනවා. ආ යනවනේ සාදු. සාදුට සින්දුවක් කියලා පෙන්නන්නකෝ. මෙයා සින්දු දන්නවද? ඈ? ඔයා සින්දු දන්නවද? අපේ මේ අවුරුදු කුමාරිට ආපු චූටි බබෙක්. ඈ? කිරිසුදු සින්දු දන්නවද? ආ ඉතින් දැන් ඔන්න අහු වුණා. දැන් මේ ඉන්නේ. සින්දු දන්නවද? ඕකේ. සින්දු දන්නේ නෑ. දැන් අවුරුදු උත්සවයට ආවේ? ඈ? දැන් අවුරුදු උත්සවයට ගිහිල්ලා අතෙන්ට ගියාද ඔයා? අර මැඩම්ලාට ඔයාගේ නම කිව්වද? නම කියන්න බෑ කිව්වද? නම කිව්වේ නෑ. එහෙම ඇහුවට කියන්නේ නෑ නැද්ද අපි? ඒගොල්ලෝ ඇහුවට අපි කියන්නේ නෑනේ. නෑ ඔයාට හිතුනොත් තමයි ඔයා කියන්නේ නේ. ඒ නෑ ඔක්කොම නෑ. කෑවද? කෑවේ නෑ. ඔයාට බඩගිනිද? නෑ. ඔයා මගෙත් එක්ක යාළුයිද? ඔයා මගෙත් එක්ක තරහයිද? ඔක්කොම නෑ. හා. ඔයා මං ගාවට එනවද? නෑ. ඔයා අද ගෙදර යනවද? නෑ. ඔයා පන්සලේ අද ඉන්නවද? ඔයා දැන් බනිස් එහෙම කෑවද? චුට්ටි බනිස් කෑවා. ඒ මොනවද මොන බනිස්ද? චුට්ටි බනිස්. චුට්ටි බනිස්ද දුන්නේ? ඒ අර මාමලානේ දුන්නේ. චූටි බනිස්. ආයේ මොනවද ඔයාට හම්බුනේ? මාළුත් හම්බුණාද? මෙයාට බනිස් හම්බෙලා මාළු හම්බෙලා ආයේ මොනවද ඔයා කන්නේ? ආයේ බනිස් දෙන්න. ආයේ බනිස් දෙන්න දැන්. ඇයි බනිස් කන්නේ නැද්ද ඔයා? ඔයා ටොපි කනවද? අපි බලන්න. කන්නේ නෑ. කනවා. කනවා. චොක්ලට්? චොක්ලටුත් කනවා. ඔයා චොක්ලට් ආසයි, ටොපි ආසයි, ආයේ සෙල්ලම් බඩු. ඔයා ටෙඩිලට ආසයිද? ඔයාට චූටි බෝනික්කෙක් දෙන්න. ඈ? පාට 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 බෝනික්කේ තමයි අද දෙන්නද පාට පාට බෝනික්කා? පාට පාට බූ. ආ පාට පාට මොකද? බූම් බූම් එකක්. ආ පාට පාට බූම් එකක්. බූම් එකට වඩා ලස්සන ටෙඩි එක ඔයාට දෙනවා. ඔයාට පොත් ඕනේද? ඔයාට අකුරු ලියන්න පොත් ඕනේද? අකුරු ලියන්න පොත් ඕන අහනවා. ඔයාට පාට පෙට්ටිය එපාද චිත්‍ර අඳින්න? නෑ. එපාද? එපා? ආ ඔයාට කණ්ඩායි පාට පාට බූම් එකයි තිබ්බොත් ඇතිනේ. නෑ. එහෙනම් ආයේ මොකද්ද ඕනේ ඔයාට? ටෙඩි. ඈ? ටෙඩි. ඒ මොකද්ද? ටෙඩි බෙයා, ටෙඩි බෙයා නේ? මොකද්ද? ටාබුඩියා. ටාබූඩියා ඒ මොකද ඒ? ඒ මොකද්ද ටාබූඩියා කියන්නේ? අපි දන්නෙත් නෑ නේ යා. ටෙඩි බෙයා කවුද? ටාබුඩියා. ටබුඩියා. ඔයාට සෝස පාට හරිද? ඔයාට සෝස පාට ටබුඩියක් දෙන්නද? කාලියා. ඈ? කාලියා. ඔයාට සෝස පාට දැන් ඔයා ඔහොම හිටියට අපේ ටෙඩි බෙයා. බඩිඩියා. බඩිඩියා නෙවෙයි අනේ ටෙඩි බෙයා. හයියෙන් කියන්නේ බෙයා බෙයා කවුද? බඩිඩියා. බෑ බෑ. බඩ ගියා වගේ මට ඇහෙන්නේ. ටෙඩි බෙයා. බෑ. ගඩියා. ගඩි ගියා නෙවෙයි අනේ ටෙඩි බෙයා. කියන්නකො ටෙඩි බෙයා. බෑ. බඩිඩියා. මෙයා කියන එක මට ඇහෙන්නේ නෑ. බඩිඩියා. එයා මාව ජෝක් එකට අරන් දැන් ආ කියන්නේ. බඩිඩියා. මොකද්ද? බඩිඩියා. බඩ ගියා නෙවෙයි අනේ ටෙඩි බෙයා. බඩිඩියා. ටෙඩි බෙයා. බඩිඩියා. බඩ ගෙඩියා එපා. අප්පච්චිටද කියන්නේ? බඩිඩියා. බඩ ගෙඩියා කියන එක අප්පච්චිට නම් හරි. අපිට හරියන්නේ. බඩ ගෙඩියා. මේ අප්පච්චිට කියන්නේ. මොකද්ද කියන්නේ? බඩිඩියා. බඩ ගෙඩියා නෙවෙයි අනේ ටෙඩි බෙයා. ටෙඩි බෙයා ටෙඩි බෙයා. බෙයා බෙයා. බඩිඩියා. බඩ ගෙඩියා දැන් හරියන්නේ නෑ. ඔයාට චිත්‍ර පොත් එපාද? බඩිඩියා. පාට පෙට්ටි එපාද? පාට පෙට්ටියක් ඕනද? බබලා. දැන් හිතන්නේ එයා දැන් ජෝක් එකට අරන් ආවා. බඩිඩියා. ඈ? බබඩිඩියා. ආ දැන් ඇති ඈ. බබාගේ නම මොකද්ද? සමින්දි ලියාසා අහස්මිද? ආ ඔයා අද අවුරුදු උත්සවයට ආවේ? සින්දු කියනවද දැන්? ඈ? සින්දු කියනවා? ආ යා.. මේ එන්න. දැන් ඔයාලා ටෙඩි බෙයා හම්බුණාද? ටෙඩි බෙයා හම්බුණාද? කෝ පෙන්නන්න. කොයි මොනවද තියෙන්නේ මල්ලේ? දෙන්න සාදුට ටිකක් කෝ. දෙන්න ඉතින් මටත්. දෙන්න ටිකක්. බෑද? තරහයි එහෙනම් ඈ. එහෙනම් ඔයත් එක්ක මං තරහයි. මේ එන්න. ඒ ටෙඩි බෙයා මේ. කෝ පෙන්නන්න. මොනවද ඔයා පෙන්නනවා විතරයිනේ. ඒකනේ මට තරහ යන්නේ. මොනවද ඒ? චීන බෝල. මොනවද? මොනවද? චීන බෝල. චීනි බෝල. ආ දෙන්න බලන්න චීනි බෝල සාදුට. කීයක්ද තියෙන්නේ? තුන. මදි මදි තුනක් මදි. කෝ මෙහෙ එන්න තව දෙන්න අනේ. ආයේ නැද්ද චීනි බෝල? මෙහෙ එන්නකෝ. ඈ? ඔක්කොම කාලා. කවුද ඔක්කොම කාලා තියෙන්නේ? චූටි. ඈ? චූටි ඔක්කොම ඔයා තරඟෙට ඉන්න වෙලාවේ චූටි ඔක්කොම කාලාද? අයියෝ. මේ එන්නකෝ. මේ දෙවන ස්ථානයේ ධනංජය. ඒ කියන්නේ ගෝලි බැලීමේ තරගය තුන්වෙනි ස්ථානය.